ඉතින් කොහොමද? සුබ දවසක් හැම දිනාටම. හුඟ දවසකින් වීඩියෝ එකක් කරන්නත් බැරි වුණා. හැබැයි ඔබ දකින්න ඇති මේ අපේ රට කම්පා කරපු මිනිස්සු තුළ විශාල කැළඹීමක් ඇති කරපු අනුරාධපුරයේ වෛද්‍යවරියකට සිද්ධ වෙච්ච මේ අනතුර. නැත්නම් ලිංගික හිංසනය. අපි දන්නවා පහුගිය දවස් කිහිපය තුළ මාධ්‍ය වාර්තා කරා වෛද්‍යවරුන්ගේ වැඩ වර්ජනයක් තිබුණා මේකට විරෝධය පාමින්. ඉතින් මෙවැනි සිදුවීම් සිදුවෙන්නේ ඇයි? ඇයි මිනිස් මොලේ නැත්තම් මේ මිනිස් මනස තුළ මේ වගේ හරි අස්වාභාවික පෙළඹීම් සිදුවෙන්නේ කොහොමද? මම හිතනවා මේ කාරණාව අපි නිකන් සරලව ගන්න නැතුව මේක නිකන් මතු පිටින් බැලුවාම ස්ත්‍රී දූෂණයක්. මේවා අපි උන්තරන් අහනවා. හැබැයි කෙනෙකුට හිතෙන්න පුළුවන් ඉතින් ඇයි වෛද්‍යවරියක් මෙහෙම කරපුවාම ඇයි මෙච්චර කැළඹෙන්නේ කියලා. නමුත් ඔබට පේනවා එක්තරා කාරණාවක් මෙතන අපි මතු කරන්න ඕනේ මොකක්ද? සාමාන්‍යයෙන් කාන්තාවන්ට එරෙහි දූෂණ ප්‍රචණ්ඩත්වය වගේ ඒවා අපි නිරීක්ෂණය කළේ උගත්කමින් අඩු, බලයෙන් අඩු, දරිද්‍රතාවෙන් පෙළෙන, සමාජ රැකවරණය අඩු අපේ අහිංසක කාන්තාවන්ට එරෙහිව තමයි මේ ප්‍රචණ්ඩත්වයේ වැඩිපුර අපි නිරීක්ෂණය වුණේ රටේ. හැබැයි පොසිෂන් පවර් එකක් තියෙන, උගත්කමක් තියෙන, යම් බලයක් තියෙන, යම් අධ්‍යාපනයෙන් ඉහළට ආපු කාන්තාවකටත් මෙවැනි අතවරයක් සිදුවීම භයානක තත්ත්වයක්. ඒ නිසායි අපි මේකට වඩා සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේ අපරාධකරුවන් මේ මොලේ විකෘතිතා තියෙන මිනිස්සුන්ගේ පෙළඹීමේ ස්වභාවය තව තව විකෘති වෙන ගතියක් නිරීක්ෂණය වෙනවා. හරි. දැන් අපි මේ කතාව ගන්නකොට අපේ සමාජයේ අපිත් එක්ක ජීවත් වෙන මිනිස්සු ගත්තාම ඉතින් ගොඩක් අය හොඳ අය ඉන්නවනේ දැන් අපිට දැන් ওই සිද්ධිය පාදක කරගෙන මේ රටේ ඉන්නේ ස්ත්‍රී දූෂකයෝ, මේ රටේ ඉන්නේ මහානුහන්දාල මිනිස්සු කියලා කියන්න අපිට බැහැ. මොකද මේ රටේ ඉන්න බහුතර පුරවැසියෝ ඉතාම හොඳ යහපත් අය. දැන් පිළිවෙලට වැඩක් කරගෙන, ඉලක්ක ජයගෙන, සතුටින් ඉඳගෙන, අඩුපඩියක් ගත්තත් හොඳට සල්ලි ටික බැලන්ස් කරගෙන, අනවශ්‍ය වියදම් අඩු කරගෙන, රස්සාවත් හොඳට කරගෙන, ආයතනයටත් හරි ආදරයෙන් පෞල් ජීවිතේ හොඳට ගෙවන, දරුවෝ ඉගෙන ගන්න විදිහේ අරක්කු සිගරට් බොන්නේ නැතුව හොඳ යහපත් පෞල් ජීවිත ගත කරන හොඳ සමාජ හැසිරීම් තියෙන ඉතාම ප්‍රසන්න පුරවැසියෝ බහුතරයක් ඉන්න රටක් අපි. බහුතරයක් ඉන්න රටක්. සවගොල්ලෝ දකින්න නැති දැන් අපේ සංචාරක ආකර්ෂණය ඉතාම වැඩි වේගෙන් එනවා මේ මෑතක ඉඳලා. හැබැයි අතලොස්සක් බොහොම සුළු පිරිසක් තාම ඉන්නවර මොලේ විකෘතිතා තියෙන. ඒක අපි තේරුම් ගන්න ඕනේ. නැත්තම් අපි හිතුවොත් අපේ සමාජයේ කියන්නේ ස්ත්‍රී දූෂකයෝ ඉන්න විකෘති හැසිරීම් තියෙන අවුල් සහගත සමාජයක් නෙමෙයි අපි තාම. අපි යහපත් මිනිස්සු සාල සංඛ්‍යාවක් තියෙනවා. දැන් අපි සමහරට වෙන රටවල් වලට ගියාම මීට වඩා මිනිස්සු සාමාන්‍ය මිනිස්සු මීට වඩා ගොඩක් විකෘති. එවැනි තත්ත්වයක් ශ්‍රී ලංකාව තුළ තාම නැහැ. හැබැයි අතලොස්සක් ඉන්නවා. අතලොස්සක් ඉන්නවා. හරි. දැන් මේ අන්නේ අතලොස්ස ඒ පොඩි පිරිස අපි බැලන්ස් කරගන්නේ කොහොමද සහ එවැනි විකෘති මිනිසුන් මේ සමාජයට බිහිවන යාන්ත්‍රණය අපි නවත්තා ගන්නේ කොහොමද? මෙන්න මේක තමයි මගේ අද කතිකාව. හරි. දැන් අපි ඒ නිසා මම හිතුවා මේ පොඩි කතාවක් ගොඩනගන්න ඕගොල්ලොත් එක්ක මේ මිනිස් මොළය තුළ සිදුවෙන අස්වාභාවිකත්ව පෙළඹීම ගැන. ඇයි මෙච්චර මේ වටින මොළයක් අපිට තියාගෙන ඇයි මේක මේ අස්වාභාවික පැත්තට, විකෘති පැත්තට, එහෙම නැත්නම් නොසන්ඩාල පැත්තට, සාමාන්‍ය ගමේ භාෂාවෙන් කියනවා වාචාල පැත්තට මේ මොළේ බර වෙන්නේ ඇයි? ඒ පෙළඹීම් සිදු වෙන්නේ ඇයි? ඇයි අර අච්චර වටින වෛද්‍යවරියක් වගේ කෙනෙක්ව ලිංගික හිංසනයක් කරන්න තරම් මේ මොලේ පෙළඹුණේ ඇයි? මේක අපි ඊටාම ගැඹුරෙන් විශ්ලේෂණාත්මකව බැලිය යුතු කාරණාවක්. ඒ නිසා මේකට දැන් මේක විතරක් නෙමෙයි. දැන් අපි බලමු මේ මෑත කාලේ මාධ්‍ය වාර්තා කරපු කාරණා ටික. දැන් ඔබ හිතන්න දැන් මේ මිනිස් මොලේ ඇතුලේ මොනවාද අපි දැන් මේ මිනිස් මොලේ තියෙන අවුල් නිසා
සිද්ධ වෙච්ච ව්‍යසන බලන්න. විශාල මානව වැරදි තොගයක් ලෝකේ පුරා නිරීක්ෂණය වෙනවා ලංකාවේ විතරක් නෙමෙයි. හැමතැනම මේවා නිරීක්ෂණ අපි උදාහරණ පෙන්නමු. දැන් බලන්න රැකියාව අවුල් කරගෙන ආයතනයේට ලැබියාවක් නැහැ ඉලක්ක අවුල් කරගත්ත මිනිස්සු වැඩවල පිළිවෙලක් නැති මිනිස්සු හොඳට පඩිගත්තට සල්ලි නැති අය මද්දියර මත්ද්‍රව්‍ය බොන අය වෙලාවට වැඩක් කරන්න බෑ සතුට ප්‍රබෝධයක් නැහැ නිතර ඉන්නේ තරහෙන් අනිත් අය සමග ගැටුම් හැම වෙලේම සහයෝගයෙන් වැඩක් කරගන්න බෑ හැම වැඩක්ම පරක්කුයි ජීවිතය අවුල් කරගෙන ළමයි ඉගෙන ගන්න නැහැ දරුවන්ගේ ප්‍රශ්න හැම වෙලේම ගෙදෙට්ට වියදම් කරන්න සල්ලි නැහැ අනියම් සම්බන්ධකම් ඒ ඇස්සේ සම්බන්ධතා ගෙනියන්න බෑ ගෙදර යන්නේ හොඳට බීලා විවිධාකාර ලෙඩ රෝග ගෙවල් හදලා තින්නේ බාගෙට ගෙවල් වල පිළිවෙලක් නැහැ සල්ලි වලට කරපු දෙයක් නැහැ දැන් මේ වගේ පුරවැසියෝ අපි අතර ඉන්නවා මේ ඕන තරම් සමාජයට බැස්සහම ඔබට නිරීක්ෂණය වෙයි ඔබ දන්න අය ඇති අසල්වාසීන් ඇති ඔබේ නෑදෑයෝ ඇති දැන් අපි මෙන්න මේ මෙවැනි පුරවැසියෝ දැන් බලන්න මේ ජාතියේ පුරවැසියෝ ගන්නකො හොඳ උගත් පුද්ගලයෝ වැරදි කරනවා. දැන් ඔබ මේ දවස්වල කෝප් කමිටුව දිහා බලන් ඉන්නකො. ඉතාලම උගත් අය. හොඳ ටයි කෝඩ් දාල් හොඳ ඉහළ නිලධාරීන් බලන්නකො කරලා තියෙන වංචා. අන්න. දැන් ඇයි මේ උගත් අය වැරදි කරන්නේ? සමහර අය මෙතරම් ප්‍රචණ්ඩකාරී ලෙස හැසිරෙන්නේ ඇයි? කාරණා දැනගත්තට මිනිස්සුන්ට වෙනස් වෙන්න බැරි ඇයි? මිනිස්සු වෙනස් වෙන්න අකමැති ඇයි? තමන්ගේ වැරදි නිවැරදි කරගන්න මිනිස්සු සූදානම් නැත්තේ ඇයි? හොඳට බලන්න මේ කාරණා. තමන්ගේ චිත්ත වේග ටිකක් ගැළපෙන විදිහට මුදා ගන්න බැරි ඇයි? මිනිස්සු කාරණා තේරුම් කරාම ඒ වැරද්ද ආයි කරන්නේ මොකෝ? සමහරකට කොච්චර කිව්වත් වැඩක් නැල්ලු. තමන් කියන දේ කරන්න බෑ. සැලසුම් කරලා පිළිවෙලට වැඩක් කරන්න බෑ. මේව තමයි අපිට තියෙන විශාල මානව වැරදි. දැන් බලන්න මාධ්‍ය වාර්තා කරන වැරදි විශාල සංඛ්‍යාවක් ඔබ පත්තරේ බැලුවොත් මේ වගේ විශාල මානව වැරදි මේ අපේ රටේ ඉන්න සමහර පුරවැසියෝ මේ කීප දෙනෙක් කරන වැරදි මේ මාධ්‍ය වාර්තා කරනවා. අපි දකින්න දේවල්. මේ බාණ්ඩුවේ තියෙන ඒවා මේ තංගල්ලේ සිසුවිය කෙලසීම සෙවූ නාගරික මන්ත්‍රී බාර වෙයි. මේ ළමා නිවාසයේ හිමිකරු දැරියන් 10කට අතරව කළා. ඉතින් මේ වගේ මං පෙන්නන්න හෙට එළි වෙනකම් පියා දෙදෙනෙකු සමග එක්ක දියණිය කෙලසලා පුතාට වසපුවා පියා වස බීලා පැලවත්තේ විදුහලේ උසස් පෙළ සිසු ගුරුවරුන්ට පාර දීලා මව්පිය සෙනෙහස අහිමිය සුපිරි පාසල් සිසුවිය ගණිකා වෘත්තියේ ඔන්න බලන්න ඉතින් මේ තියෙන මාධ්‍ය වාර්තා කරපු කාරණා මව දූවරුන් දෙදෙනා සල්ලාලයන්ට විකුණලා අත්තම්මාගේ ඉලෑට කැඩූ මුණුබුර රිමාන්ඩ් ඔන්න ප්‍රශ්න ඉතින් මේ වගේ අපිට විශාල වශයෙන් මේ වගේ දේවල් කතා කරන්න පුළුවන් දැන් බලන්න මේක දැන් ඔබ බලන්න මේ මිනිස් මොලේ තියෙන සමහර විකෘතිතා දිහා බැලුවම බලන්න මේ වාර්තා දැන් බලන්න distal cause of death කියලා අපි කියනවා. කියන්නේ මරණයක් සිදු වෙන්න ඈත තියෙන හේතුව. අපි ගන්නවා immediate cause of death. මරණය සිදු වෙන්න ආසන්න හේතුව. හෘදයාබාධ, වකුගඩු නරක් වෙලා, අක්මාව නරක් වෙලා. අන අපි කියන එවලයාබාධ නැත්නම් ෂණික හේතු. හැබැයි අපේ මරණ සිදු වෙන්න ඈත තියෙන හේතු බලන්න එක මොකද්ද? දුම්පානය. දුම්කල. දෙවෙනි කාරණාව ඔබ හිතන්නේ නැති එකක් බලන්න. කාලා ව්‍යායාම නොකර ඉන්න එකෙන් තමයි අපි වැඩිපුර මැරෙන්නේ. ඩයට් and inactivity බලන්නකො තුන්වෙනි එක. ඇල්කොහොල්. දැන් බලන්න මේ මිනිස් දැන් අපේ මාතෘකාව මොකද්ද? මිනිස් මොළය තුල පවතින විකෘති පෙළඹීම්, අස්වාභාවික පෙළඹීම් දැන් මේ බලන්න. ටොබැකෝ වලට පෙළඹිලා, ජරා කෑම කාලා මැරෙන්න පෙළඹිලා, බීලා මැරෙන්න පෙළඹිලා. ඇයි මොලේ මෙහෙම වෙන්නේ? ඇයි මොලේ නිවැරදි දිශාවට පෙළඹෙන්නේ නැත්තේ? ඇයි මනස මේ නිවැරදි දිශාවකට අපිට මෙහෙව ගන්න බැරි? මෙන්න මේ ගැටලුව විශාල වශයෙන් ලෝකේ සාකච්ඡාවකට ආවා. දැන් බලන්න දුප්පත්කම කාලයක් තිස්සේ අපේ රට වෙලා ගත්ත ප්‍රශ්නයක් තාම හරි විසඳුමක් නෑ. රියන්නතුරු විශාල කරදරයක් අපේ රටේ. දවසකට 7-8ක් මැරෙනවා. මම හිතනවා අවුරුද්දකට 2300ක් 400ක් මිය යනවා. කාන්තා හිංසනය. ජාතිවාදී කොළ කෝලහල. අපි හොඳට බැටකාපු රටක්. කලහකාරීත්වය නිතර අපි දකිනවා අපේ සමාජ ක්‍රියාකාරීත්වය තුළ.
කාන්තාවන්ට එරෙහි ප්‍රචණ්ඩත්වය, ළමා හිංසනය, මේ වගේ විශාල ගැටලු රාශියක් මේ මිනිස් මොලේ තියෙන මේ විකෘති පෙළඹීම් නැත්නම් අසාමාන්‍ය පෙළඹීම් නිසා සිද්ධ වෙන ව්‍යසනයන් ගැන තමයි මම ඔබට මේ පොඩි දත්ත වගේක් ගෙන හැර දැක්වුවේ. දැන් අපි කතාවක් ගොඩනගන්න ඕන. දැන් අපි බලන්න ඕනේ මේ අසාමාන්‍ය පෙළඹීම පිටුපස තියෙන ජීව මනෝවිද්‍යාත්මක සමාජ විද්‍යාත්මක කාරණාව මොකක්ද? අපි උත්තරයක් ඕන නැතුව අපි කෑ ගහලා බැන ඉඳලා ස්ට්‍රයික් කරලා මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. අපි බලන්න ඕනේ මේ මිනිස් මනස තුළ මේ විකෘතිය එන්නේ කොහොමද? නැත්නම් මිනිස් මොළය තුළ මේ විකෘතිතා හටගන්නේ කොහොමද? එහෙනම් ඒක හටගන්න බැරි වෙන්න අපි මේක කරන්නේ කොහොමද? එහෙනම් ඒකට අදාළ මොළය ගොඩනගන්නේ කොහොමද? මේ මොළය පාවිච්චි කරන්නේ කොහොමද? ඊළඟට ළමයි හදා වඩා ගන්නකොට මොනවද තියෙන්න ඕන ගයිඩ්ලයින්? අධ්‍යාපන ක්‍රමය කොහොම වෙන්න ඕනද? දැන් බලන්න අපේ අධ්‍යාපන ජාතික අරමුණු ගන්න. අපේ අධ්‍යාපන අමාත්‍යාංශය ගහලා තිනවා හරි ලස්සන ජාතික අරමුණු ටිකක්. ඇත්තටම ඒ පුරවැසිය හැදුනා නම් මේ කිසි ප්‍රශ්නයක් අපිට රටේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ ඒ පුරවැසිය හැදෙන්නේ. ඒ පුරවැසිය හැදෙන්නේ. දැන් ජාතික අධ්‍යාපන අරමුණු වල ඉන්න පුරවැසියා මේ රටේ බිහි වුණා නම් ඔය අර්බුද සෑහෙන විසඳිලා. එහෙනම් ඇයි අපිට බැරි මේ පුරවැසිය හදන්න? එක්ක අපි ක්‍රමය දන්නේ නැද්ද? එක්ක අපි වැඩේ කරලා තියෙන වැරදියටද? එහෙම නැත්නම් අපිට වැඩේ කරන්න තේරෙන්නේ නැද්ද? මොකද්ද මේ ප්‍රශ්නේ? මේ ප්‍රශ්නේ තේරුම් ගන්න එක ඉතා සරල ක්‍රියාවලියක් නෙමෙයි. මේකට යන්න වෙනවා මේ මොළය ඇතුලේ පොඩි කාරණා වගේකට. හරි. දැන් මම ඔබට කාලයක් තිස්සේ කතා කරලා තියෙනවා මේ මොළය ගැන විවිධ අදහස්. ඔබ දැකලා ඇති මේ මොළය තුල තියෙනවා විශාල දැන් මොළය ගැන අපි අධ්‍යයනය කරලා විශාල දත්ත අපිට එළියට ඇවිල්ලා තියෙනවා ලෝකේ. මොළය කොහොමද වැඩ කරන්නේ? මොළය ගොඩනගන්නේ කොහොමද? මොළය පාවිච්චි කරනකොට තියෙන ගයිඩ්ලයින්ස් මොනවද? මොළය කොහොමද නඩත්තු කරන්නේ? මේ වගේ විශාල විද්‍යාත්මක කාරණා ලෝකෙට ඇවිල්ලා තියෙනවා. මම ඔබට ඒව ගැන ගොඩක් පැති වලින් කතා කරලා තියෙනවා. හැබැයි මේ සියලු දත්ත එකට ගත්තහම අපිට තේරෙන ඉතාම වැදගත් කාරණාවක් තියෙනවා. මොකක්ද? විද්‍යාත්මකව පේන වැදගත්ම දේ තමයි මොළයේ තියෙන උප්පත්ති අවුලක්. මොළයේ තියෙන උප්පත්තියෙන් එන අවුලක්. මේක ජාන වලින් එන්න පුළුවන්, පරිණාමිකව එන්න පුළුවන්. මොකක්ද මේ අවුල? සිදුවීමක් සිදු වෙනකොට ඊට අදාළ තොරතුරක් මොළය ඇතුළට යනකොට මොළය ඒ තොරතුර පාවිච්චි කරලා ප්‍රතිචාරයක් නිර්මාණය කරනකොට, තවත් සරල කරොත් සිතුවිලි හැදෙනකොට, හැඟීම් හැදෙනකොට, චර්යා හැදෙනකොට, ආකල්ප ගොඩනගෙනකොට තියෙනවා පොඩි අවුලක්. මොකද්ද? මේක ඍණාත්මක පැත්තට බර වෙවි තමයි හැදෙන්නේ කියලා. ඉංග්‍රීසි වචනයක් තියෙනවා cognitive negative shifting කියලා. ප්‍රජානනයේ ඍණාත්මක පෙළඹීම. නැත්තම් ඍණාත්මක පැත්තට මේ data process වෙන එක. ඒ කියන්නේ දැන් සිදුවීම් සිදු වෙන අපි තුන් ප්‍රේමයක් ඇඩෙනවා. ඒතර ප්‍රේමයක් ඇඩුනහම සිතුවිලි හට ගන්න විදිය, හැඟීම් හට ගන්න විදිය, චර්යා හට ගන්න විදිය ඍණාත්මක පැත්තට බර වෙවි යන ගතියක් මොළය තුල නිරීක්ෂණය වෙනවා. දැන් ඔබ කතා කරලා බලන්නකො ප්‍රේමයක ඇදිච්ච කෙනෙක් එක්ක. නිකන් කතා කරන්නකො අපිට හැමදාම හම්බෙනවනේ ඔය අය. මොකද කියන්නේ? මට මේ ඊයේ පෙරේදාත් ළමයෙක් ඇවිල්ලා කියනවා ડોක්ටර් මං ඉවරයි. මට දැන් ජීවිතයක් නැහැ. මේ ගැළු ළමයි. ඒ අයියා මගේ ජීවිතේ ඔක්කොම විනාශ කළා. ડોක්ටර් කියන්නේ මං ජීවත් වෙන්න ඕනද? මගේ ජීවිතේ හැම බලාපොරොත්තුවක්ම ඒ අයියත් එක්ක තමයි ගොඩ නැගුණේ. ඒ සියල්ල ડોක්ටර් සිහිනයක් දැන්. එයි මං ජීවත් වෙන්නේ. දැන් බලන්න මේ ඍණාත්මක සිතුවිලි, ඍණාත්මක හැඟීම් ඇති වෙනවා. කොහොම ටික දවසක් ඉන්නකොට සමහරට මොළේ එකපාරට කියන්න පුළුවන් ළඟට පැනා බෙට්‍රීට් එකක් දාලා එල්ලියන් අතවල් කපා ගනි, බෝතලයක් අරන් කපා ගනි, බ්ලේඩ් එකක් අරන් අත කපාගෙන ෆොටෝ ගහලා කොල්ලට යවපන්. මොකක් කරේ ඔල්මොරොන්දම් ප්‍රෝග්‍රෑම් එකක් මොළේ හදලා දෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ස්වභාවික නැඹුරුව අඩුයිලු මොකටද මේ? ධනාත්මක හැසිරීම්, සිතුවිලි, හැඟීම් ඇති කර ගැනීමේ නැඹුරුතාවය
මොලේ තුල අඩුයි. බර කොහෙටද? ඍණ පැත්තට. ඒතර මේක උප්පත්තියෙන් අපිට හම්බෙන දායාදයක්. මේක මොලේ ස්වභාවයක්. ඒතර මේකට තියෙන විද්‍යාත්මක සාක්ෂි මොනවද? අති ප්‍රබල විද්‍යාඥයෙක්. ඔහුගේ නම ඇල්බර්ට් එලිස්. උපදේශන මනෝවිද්‍යාවේ දැවැන්තෙක්. මෙයා ගැන අපි උපදේශනය කරන අය බොහෝ දෙනා දන්නවා. ඇල්බර්ට් එලිස්, REBT හේතුවාදී මනෝවිද්‍යාත්මක ප්‍රවේශය ඉදිරිපත් කරපු මහා විශාල විද්‍යාඥයා. ඔහු අපූර්ව දෙයක් මේ මොලේ තුල සොයාගන්නවා. මොකද්ද ඔහු සොයාගන්නේ? මානව චින්තනය තුල පවතින අතාර්කික අහේතුවාදී දාර්ශනික නොවන විශ්ලේෂණවාදී නොවන චින්තන රටාවට ජීව විද්‍යාත්මක පදනමක් පවතිනවා කියලා. මෙන්න මේ ඇල්බර්ට් එලිස්ගේ විග්‍රහය. මේ ඔහුගේ පොත් කියනවා එයා දන්නවා මේක ඔහු හරි ලස්සනට ප්‍රකාශ කරන කාරණාවක්. ඒ කියන්නේ අපේ තියෙන මේ අතාර්කික බව, දාර්ශනික නොවන බව, හේතුවාදී නොවන බව බයොලොජිකල් බේසිස් එකකින් ජීව විද්‍යාත්මක පදනමකින් ගොඩ නැගෙනවා. ඒ නිසා එලිස් කියනවා අපේ නැඹුරුව ජීව විද්‍යාත්මක නැඹුරුව කොහෙටද? අතාර්කික හේතුවාදී දාර්ශනික නොවන විශ්ලේෂණවාදී නොවන චින්තනයකට බරවි තමයි ඉන්ෆර්මේෂන් එක ප්‍රොසෙස් වෙන්නේ. සිද්ධියක් වුණාම බලන්න ඔබේ මළගයක් වෙන්න, ඔබේ දරුවෙක් මිය යන්න, ස්වාමි පුරුෂයා මිය යන්න. දුක හැදි පවතින. තරහා හැදි පවතින. දැන් අපේ මේ මනස නිරීක්ෂණය කරන්න දුක හැදි තරහා හැදි කලකිරීම හැදි තමයි පවතින. සතුට හැදි මෛත්‍රිය හැදි කරුණාව හැදි මුදිතාව හැදි අවංකකම හැදි පවතින්නේ නැහැ. දැන් බලන්නකො අවංකකම හැදි ඊළඟට මුදිතාව හැදි කරුණාව හැදි සත්‍යවාදී බව හැදි පැවතුණා නේද? අර කෝප් කමිටුවේ ওই වගේ ප්‍රශ්න ඉන්නේ. මේ රටේ මෙච්චර හොරකම් වෙන්නේ නැහැ. මිනිමරුම් වෙන්නේ නැහැ. ඇයි මොලේ මෛත්‍රිය හැදි තියෙන්නේ නැත්තේ? ඇයි කරුණාව හැදි තියෙන්නේ නැත්තේ? ඇයි සත්‍යවාදී බව හැදි තියෙන්නේ නැත්තේ? ඇයි මේවා හදාගන්න වෙලා තියෙන්නේ? මෙන්න ආපු ප්‍රශ්නේ. මෙන්න ලෝකෙට ආපු ප්‍රශ්නේ. හරි. එහෙනම් තව ඉන්නවා අති විශිෂ්ට අති ප්‍රබල මානව විද්‍යාඥයෙක් ඩෙස්මන්ඩ් මොරිස්. මම සම්පූර්ණ මේ විස්තර කතා කරන්නේ අපේ කාලයේ ප්‍රශ්න නිසා. මේ ඩෙස්මන්ඩ් මොරිස් හරි අපූර්ව පොත් දෙකක් ලියනවා Naked Ape. ඔහුගේ විශිෂ්ට අනිත් පොත තමයි Human Zoo. ඔහු පෙන්නනවා මේ අවුලේ ජීව විද්‍යාත්මක සහ anthropology point of view නැත්නම් මානව විද්‍යාවේ ඇන්ගල් එක. මේ අතාර්කික චින්තනයේ මේ අතාර්කික චර්යාවන්ගේ තියෙන ඇන්ත්‍රොපොලොජි නැත්නම් මානව විද්‍යාත්මක ප්‍රවේශය කතා කරපු ප්‍රබල විද්‍යාඥයෙක් තමයි මේ ඩෙස්මන්ඩ් මොරිස්. ඒ අතර තව කෙනෙක් රිචඩ් ඩොකින්ස්. මම එයා ගැන ගොඩක් ඔබට කතා කරලා ඇති. ඌ අපූර්ව පොතක් රචනා කරනවා රිචඩ් ඩොකින්ස්ගේ The Selfish Gene. ඒ ඕනේ දැන් මේ දවස්වල අපේ දරුවන්ගේ යාළුවා කවුද? ChatGPT. ඔබ නිකන් ChatGPT වල ගහලා බලන්න why brain irrational, why brain processing irrational way. නිකන් just type නිකන් ගහලා බලන්න. ඔබට සම්පූර්ණ හේතු පෙන්නයි. ඇයි මොලේ මේ අතාර්කික, ඇයි මොලේ අහේතුවාදී, ඇයි මොලේ process වෙන්නේ විශ්ලේෂණ නැති විදිහකට. ඊළඟට මේ ලෝකේ පහළ වෙච්ච විශිෂ්ටම විද්‍යාඥ, විශිෂ්ටම දාර්ශනිකයා, ඊටාම විද්‍යාවට පවා දැවැන්ත අභියෝගයක් වෙච්ච න්‍යායන් ඉදිරිපත් කරපු බුදුන් වහන්සේ. බුදුන් වහන්සේ හරු අපූර්ව සොයාගැනීමක් කරනවා මේ මිනිස් මොලේ ස්වභාවය ගැන. මොකද උන්වහන්සේ සොයාගත්තේ? උන්වහන්සේ සොයාගන්නවා මේ මිනිස් සිතේ උප්පත්ති අවුල අකුසලයට බර වෙලා තියෙනවා කියලා. අභිධර්ම පිටකේ හරි අපූර්ව ප්‍රකාශයක් උන්වහන්සේ පෙන්නනවා. මොකද්ද මේ ප්‍රකාශය? මිනිස් චින්තනය නැත්තම් මිනිහාගේ සිත ක්‍රියාත්මක වෙන විදිය ගැන. මොකක්ද බුදුන් වහන්සේ කියන්නේ? බුදුන් වහන්සේ කියනවා පෘථග්ජන චිත්ත සම්තතිය ප්‍රිය අරමුණු හමුවේ ඇලෙමින්ද, දැන් ඔබේ දරුවෙක් ගන්නව.
YouTube එක දාලා දෙන්න. ප්‍රිය අරමුණ ඇලෙනවා. බලනවා කිසිම කරදරයක් නැහැ. ඇයි? අරමුණ ප්‍රියයි. ප්‍රිය අරමුණු හමුවේ ඇලෙමින්ද අප්‍රිය අරමුණු හා ගැටෙමින්ද. දැන් ඔය ඉස්කෝලේ ළමයෙකුට දෙන්නකො පොතක් ගැටෙනවා. කවුරුද දන්නේ වන්නයි බලලා දෙන්නේ අයියෝ අපිට මේව ගන්නන්නේ වන වාතයද මන් දන්නේ නැහැ කියලා ටික වෙලාවකින් මේ අන්න බාන් බුදුන් වහන්සේගේ ප්‍රකාශය මොකද්ද? ප්‍රිය අරමුණු හමුවේ ඇලෙමින්ද අප්‍රිය අරමුණු හා ගැටෙමින්ද අකුසලයට බරවම පවතින්නේය. අන්න කොච්චර වැදගත් ප්‍රකාශයක්ද මේ. දැන් අර ඩෙස්මන්ඩ් මොරිස්ලා, ඇල්බර්ට් ටෙලිස්ලා, රිචඩ් ඩෝකින්ස්ලා ළඟට අපේ නූතන ඔය chat GPT වගේ කෘත්‍රිම බුද්ධියෙන් හදපු විවිධ උපකරණ මේ හැම එකකින්ම මේ සොයාගන්න මේ මූලික විද්‍යාව බුදුන් වහන්සේත් හරි අපූර්වට විග්‍රහ කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි. බුදුන් වහන්සේ මේ මොලේ අවුල පිළිබඳ හරි අපූර්ව විග්‍රහයක් වත්තෝපම සූත්‍රයේ ඉදිරිපත් කරනවා. මෙන්න බලන්න මේ විග්‍රහය. බුදුන් වහන්සේ පෙන්නනවා උපත්තියෙන් කියන අපි මේ ලෝකෙට උපදින වෙලාවේදීත් යම් කිසි අවුල් සහගත බවක්, අවුල් 16ක් අපි තුල තියෙන බව. දැඩි ලෝභකම්. මේ අපි හැමෝටම අපි ලෝභයි. මාත් ලෝභයි. අපි හැමෝටම මේ ලෝභයෙන් පෙළෙනවා අපි. අපි තණ්හයි. ඒක අපිට තියෙන දෙයක්. උපතින්. අනුන්ට හානි කිරීමේ කල්පනාව. දැන් බලන්න. මිනිස් චින්තනය තුළ තියෙනවා නිකන් අනිත් අයට හානි කරන්න තියෙන ආසාවක්. ඒ නිසා අපි චිත්‍රපටි බලනවා. මාරාන්තික චිත්‍රපටි බලනවා. ඔය දරුවන්ට ඔයගොල්ලෝ දැකලා ඇති. තව කෙනෙකුට වෙඩි තියන්න, ගහන්න, මරන්න, සත්තුන්ට හානි කරන්න, සත්තු දඩයන් කරන්න. අපි ආසයි. මොකද අනිත් අයට හානි කිරීමේ ජීවිද්‍යාත්මක ප්‍රවණතාවයක් තියෙනවා. දැන් හිතන්නකෝ හින්දි චිත්‍රපටියක් බලනකොට, ගානකොට, දුෂ්ටයට ගානකොට, පෙම්මතා ගුටි කනකොට අපිට ඇඬෙනවා. දුෂ්ටයට ගහනකොට අපි හරි සන්තෝෂයි. ඒ බලන්නකො හින්දි චිත්‍රපටි ඔය ටෙලිනාට්‍ය නැගලා යන්නේ මේ උපත් යවුල් වලින්. අනුන් විනාශ කිරීමේ කල්පනාව. දැන් මේ දවස්වල අර බටලන්ද කොමිසමේ වාර්තාව ගැන කතා කරන්න අරන් ඒක පොඩ්ඩක් කියවලා බලන්නකො. මිනිස්සුන්ට දීපු ක්‍රූරත්වය, වද හිංසා යකඩ කවලා තියෙනවා. මම දැක මාධ්‍ය වාර්තා කරනවා. දැන් මම මේ කම්පැනි එකටපත් වෙලා ඉන්නේ. මිනිස් සිත කොච්චර හැකියාවක් තියනවද තව අයට වද දෙන්න. හිතන්නකෝ වීදුරු කටු කවලා තියෙනවා. යකඩ බස්සලා තියෙනවා. ගුද මාර්ගය ඇතුළට කටුකම්බි ගහලා තියෙනවා. ටැටි වලින් පුච්චලා තියෙනවා. දැන් බලන්න මේ වගේ ක්‍රූර වද හිංසා වලට මිනිස්සුන්ව පත් කරන තරම් මේ මොලේ හදන්න පුළුවන්. හැබැයි අපි ධර්මය අරන් බලපුවාම මිනිස් සිත තුළ එවැනි විකෘතිතාවයන් තිබේ. මිනිස් සිත තුළ එවැනි විකෘතිතා තියෙනවා. මේ බාන් අනු විනාශ කිරීමේ කල්පනාව. සිත තුළ පවතින වෛරය, අපිට වෛරය තියාගන්න ආසාවක් තියෙනවා මිනිස් මොලේ ඇතුළේ. මට මතකයි මේ ළඟදී එක්තරා කාන්තාවක් තමන්ගේ ස්වාමි පුරුෂයත් එක්ක ඇවිල්ලා පෞල් ප්‍රශ්නයකට ටික වෙලාවක් යනකොට බැන්න මහත්තයාට තුන් විසිවෙන්න. ડોක්ටර් මේ මිනිහයි මේ මිනිහගේ අක්කයි මගේ ජීවිතේ තරුණ කාලේ කෑවා මූත් හිටියේ පැත්තේ මෙයාගේ අක්කත් ඒ පැත්තේ මගේ ජීවිතේ ડોක්ටර් හොඳම කාලේ කෑවා කියලා බෑ. පැය භාගයක් විතර බැන්නා. වාලේ දෙදරන්න බැන්නා. බැනලා ඉවරලා ටිකක් සංසුන් වුණාට පස්සේ මේ කාන්තාවගෙන් මං ඇහුවා මේ දැන් ඉතින් ඔයාගේ නැන්දම්මා කොහෙද ඉන්නේ? ડોක්ටර් යා මැරිලා අවුරුදු 10ක් වෙනවා කිව්වා. දැන් බලන්න මේ මොලේ ස්වභාවය අවුරුදු 10ක තියෙන වෛරීය ස්වභාවය ඇදගෙන ඇවිල්ලා වර්තමානයට ගෙනහල්ලා වර්තමානයේ සිද්ධිය එක්ක සම්බන්ධ කරලා අන් අයට පීඩාවක් දෙන්න දැඩි ආසාවක් තියෙනවා. ඒ නිසා සිත තුළ වෛරය තියාගන්න, කළ ගුණ යටපත් කරලා ඉන්න. මේ බන් උසස් ගුණවත් අය දැන් සමහර අය දැන් හිතන්නකෝ දැන් සමහර තමන්ගේ යාළුවෝ ටිකක් උඩ තැන් වල ඉන්නකොට මේ ඒ කට්ටියගේ තාත්තා ඒ කාලේ කසිප්පු පෙරෝ ඔය මිනිස්සු අපිත් එක්ක මේ ගංජා බිව්වනේ ඒ කාලේ. ඔය ඕම හිටියට ඕක මේ ජරා පොර. අපි දන්නේ නැද්ද අපේ පන්ති වලනේ හිටි. බණ්ඩාර ඒවා එන විදිහ අපේ ඔබට පේනවා ඇති උසස් ගුණවත් අය තමා හා සමාන කොට සිතන්න
මොලේ තියෙන පෙළඹීමක්. ඔය අපිත් එකට බෝලා ගැහුවේ. එහෙම කියනටක් කාලා. අනුන්ගේ ලාභ සැප ප්‍රශංසා කීර්තිය ඉවසන්න බෑ. ඊර්ෂ්‍යා හිතෙනවා. ඉස්සා. තමන්ට අයිති දේ අනුන්ට ලැබීම ගැන ඇත කැමැත්ත. දැන් ඔයගොල්ලෝ බලන්න මේ ඊර්ෂ්‍යාව කියන වචනේ ගන්න ඊර්ෂ්‍යාවේ ආකාර දෙකක් තියෙනවා. මොකද්ද? තමන් ගිහිල්ලා ඉන්න තැනකට අන් අයට එන්නවට අපි කැමති නෑ. ඒ වගේම තමන්ට යන්න බැරි තැනකට වෙන කෙනෙක් යනකොටත් අපි කැමති නෑ. මේ මොලේ ඇතුලේ මේ ස්වභාවයන් මේ බුදුන් වහන්සේ කියන ස්වභාවයන්. ඊර්ෂ්‍යාව. ඔය වරක් ක්‍රිෂ්ණමූර්ති කියන දාර්ශනිකයා කිව්වා මානව චින්තනයේ මානව චර්යාවේ පදනම වන්නේ ඊර්ෂ්‍යාවයි කියලා. සම ඊර්ෂ්‍යාව එක එක ස්වභාවයෙන් තියෙන පුළුවන්. දැන් හිතන්නකෝ මගේ යාළුවෙක් හොඳ කාර්යයක් ගත්තාම මටත් හිතෙනවා ඒ જાතිය කාර්ය එකක් ගන්න. ඒ තමයි ඊර්ෂ්‍යාව. අපි කවුරු හරි හොඳ සාරියක් ඇඳන් යනකොට මටත් හිතෙනවා ඊට වඩා හොඳ සාරියක් අඳින්න. ඊර්ෂ්‍යාව. ඊර්ෂ්‍යාව. දැන් ඔය අපේ පාසල් පද්ධතිය මොකද කරන්නේ? මේ ඊර්ෂ්‍යාව වැඩි ළමයි හදනවා. ඔය අයිලන්ඩ් රෑන්ක් දෙනවා. 1 2 3 පන්තිය දෙනවා. ඊට පස්සේ සෙක්ෂන් ෆස්ට් තෝරලා අන්න අයට කියන්නේ මොකද්ද? මේ අනිත්‍ය උන්ට වඩා පිම්බිලා හිටා. අනිත්‍ය උන්ට වඩා උඩින් හිටා. අනිත්‍ය යට කරපන්. අනිත්‍ය උන්ට වඩා උඩින් හිටපන්. මෙන්න දර්ශනය. මේකද කරන්න ඕන. අපි හදන්න ඕන ඊර්ෂ්‍යා සහගත මිනිස්සුද? අන්න යට කරන මිනිස්සුද? එයි මේ කුඩා මනස් විකෘති කරන්නේ. තරහ කපුගේ මහත්තයාගේ ලස්සන සින්දුවක් තියෙනවා. සබද අපි කඳු නොවෙමු උනුන් පරයා නොයන සුනිලදිය දහර වෙමු එකම ගඟකට වැටෙමු. තමන්ට අන්න අධ්‍යාපනයේ තියෙන ඕන දර්ශනය. නිසා තමා ළඟ නැති ಗುಣ ඇති ලෙස හැඟවීම, කළ පව් සංගවාගෙන ඉන්න ගතිය, දරදඬු ගතිය, නම්මෙසීලී නැතිකම ඔය කියන්නේ අපිව හදයි. අපේ අම්මට බැරුණා මාව හදන්න ඔබ කොහෙද මාව හදන්නේ? මං කියන විදියට ඉන්න බැරි නම් මේ ගෙදරින් ඵලයව. දැන් ඔයගොල්ලෝ අහලා ඇති මේ නාසිසිස්ටික් පර්සනැලිටි. අර ඉන්න හිට්ලර්ගේ මල්ලිලා වගේ කට්ටියක් ඔය. අපි දකිනවා මේක වැඩිපුර තියෙන්නේ පිරිමින්ට. මේ ළඟදී වීඩියෝ එකක් කරන් හිටන් ඉන්නවා පවුල් කැඩෙන පිරිමි ලෙඩේ සහ පවුල් කැඩෙන ගෑනු ලෙඩේ කියලා. අපි මේ සමාජයේ දකින ඉතා ප්‍රබල ප්‍රශ්නයක් මොකද්ද? අන් අයව යට කරන පෞරුෂ ස්වභාවය නාසිසිසම්. මේවා නේගේ තියෙන ලක්ෂණ. අනුන්ට වඩා ඉහළින් පෙන්වීමට ඇති කැමැත්ත. අපි හරියාස යන්තර පුම්බන. වාහන රම් පුම්බන. ගෙවල් හදලා පුම්බන. තනතුරු වරම් පුම්බල. අන් අයට නිකන් පුම්බලා අනිත් අයට වඩා උඩින් ඉන්න අපි මාර රසයි. හරි. දැන් මේ බලන්න. අනුන් හා තමා සැසඳීමෙන් තමා උසස්සේ තමන් හා සමානයි කියලා හිතන එක. ඉතින් මේ වගේ අපිට රාශියක් කතා කරන්න පුළුවන් මේ උප්පත්ති අවුල් ගැන. ජාතිය, කුලය, ගෝත්‍රය, ධනය, උගත්කම ආදී නිසා ඇති කරගන්න දැන් බලන්න කුලවාදය අර දැන් බුදුන් වහන්සේ තාම තදින් ප්‍රතික්ෂේප කරා. මේ සමාජයේ තාම තියෙන අපි රද්දලා අපි ගුවි අර කට්ටිය බෙර ගහන අය මේගොල්ලෝ හරි අහල් කියලා බලන්න කුලයෙන් පහත් කිරීමට අපි තුල තියෙන සහජ ආසාව. කුලයෙන් පහත් කරනවා මේ අපි ඉන්නේ අලුත් යුගයක. හැබැයි තාම අපි ගෝත්‍රවලට කුලවලට බෙදිලා මිනිස්සුන්ව යට කරගෙන පාගන්න තාම ආසයි. බාණ්ඩ සිහි බුද්ධිය නැතිකම ප්‍රමාද. ඉතින් බාණ්ඩ මේ බුදුන් වහන්සේගේ විග්‍රහය. එහෙනම් උපතින්ම අවුලක් තියෙනවා. එහෙනම් මිනිස් මොළය තුල මිනිස් මනස තුල විකෘති චර්යා හටගන්න විකෘති හැසිරීම් ගොඩ නැගෙන්න උප්පත්තියෙන්ම නැඹුරුතාවයක් තියෙනවා. මෙන්න මේක තමයි අද මගේ ප්‍රථම වීඩියෝ එක මේ ගැන කතා කරන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් මේක දෙවෙනි කොටසෙන් අපි එන්නේ මොකක්ද? මේ උප්පත්ති අවුලට හේතුව මොකක්ද? ඇයි මේ වගේ කැත වැඩක් සබහා ධර්මය අපිට කළේ? මේ උප්පත්ති අවුලේ මුල කොහෙද? එතන මේ අවුල රිකවර් කරගන්නේ කොහොමද? මේ අවුල රිකවර් කරගෙන කොහොමද මානවවාදී සමාජයක් හදන්නේ? මෙන්න මේ ගැන ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු. සියලු දෙනාට ජය වේවා.